Welcome to your channel. Christmas Day sales. නත්තල් දවසේ sale එකක් කරගන්න. මේ සම්බන්ධ මීට similar videos ගොඩක් කරලා තියෙනවා. ඉතින් මේකත් මම කරන්න හිතුවා මේ තියෙන vibes උත් එක්ක. Right, Christmas Day sale එකක් කරගන්න මොනවද කරන්න ඕන? කරගන්න බොහොම ලේසි. Right? Create a buzz. පොඩි buzz එකක් හදන්න. පොඩි කතිකාවක් හදන්න. කතිකාව කොහොමද හදන්නේ? Right. ඔයාගේ description වල හොඳට sell වෙන item, low sell වෙන item, middle sell වෙන item, ඕන item එකකට ගිහිල්ලා පොඩි වචන ටිකකුත් එක්ක හදාගන්න. රයිට්, ක්‍රිස්මස් ඩේ සේල් එකක් තියෙනවා, මෙන්න මේ වගේ ඩිස්කවුන්ට් එකක් දෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එකේ උඩින් දාගන්න, ටයිටල් එකට යටින් හරි කමන්නේ. එක්ක ඉමේජ් එකක් හදලා දාගන්න, එක්ක මැසේජ් එකක් යවන්න කස්ටමර්ස් වලට ෂෝට් ලිස්ට් කරලා. ඉතින් අර ඔෆර් ලිස්ට් එක වගේ තමයි. ඉතින් ක්‍රිස්මස් ඩේ එක දවසට ඔක සීසන් එකට යවුවොත් 10 දෙනෙක් කියලා බැලුවත් ඔයාගේ එකට කට්ටිය එනවා එදාට. කොහොම සේල්ස් අඩුම දවසක් නේ ක්‍රිස්මස් කියන්නේ ගොඩාක් කට්ටියට. ඉතින් ඒකෙදි නැති සේල් එකක් ඇති කරගන්න පුළුවන්. දැන් මම කතෝලික, තව ආගම් ගොඩක් කට්ටිය ඉන්නවා ලංකාව ඇතුලේ. ඉතින් ඒගොල්ලන්ට එදා දවසේදී ඒගොල්ලන්ට පුළුවන් ඒ ගොඩක් දේවල් කරන්න. කතෝලික වුණා, ක්‍රිස්තියානි කවුරු වුණත් කාට වුණත් හැකියාව ලැබෙයි. ඉතින් ඒක කොච්චර දුරකට සාර්ථකව කරනවද කියන එක ඔයා තීරණය කරගන්න. ඒක බස් එක දාන්න හදන්න. මොකද එතකොට කස්ටමර්ස්ලා ඒක විශ් ලිස්ට් එකට අඩු ගන්න දාගනි. සෝරි, වොච් ලිස්ට් එකට දාගනි. ඉතින් ඒ වොච් ලිස්ට් එකෙන් එතකොට තව අපේ වොචර්ස්ලා වැඩි වෙන එක තමයි වෙන්නේ. රයිට්, අපේ රිසා අපිට අවශ්‍ය කරනත් ඒකනේ. ඉතින් ඒ කට්ටිය ඒක ඇතුලේ ඉන්නවා. ක්‍රිස්මස් ඩේ එකට කලින් දවසෙත් ඒගොල්ලෝ යවපු කට්ටියට ආයෙ මෙසේජ් එකක් යවන්න. මේම මේක තියෙන හෙට තියෙනවා හෙට දවස පුරාම. රයිට්, කියන්න අපේ හොඳම ඩිස්කවුන්ට් එකක් ලබා දෙන්න පුළුවන්. ක්‍රියේටිව් විදිහට ලියන්න. පුළුවන් නම් අර මං කලින් කරන වගේ 10% වගේ තියෙන ඔයාගේ ප්‍රොෆිට් මාජින් එකට යන්න. ගොඩක් අඩු කරන්න. ගොඩක් විකුණ ගන්න පුළුවන් වුණොත් හොඳයි. ඉතින් හයි එන්ඩ් ඒවා පොඩ්ඩක් ફોකස් කරන්න. හයි එන්ඩ් තමයි ඉතින් ફોකස් කරගන්නත් ඕන. ක්‍රිස්මස් ඩේ ඔෆර්ස්. ක්‍රිස්මස් ඩේ එක දවස ඔෆර්ස් උත් යවන්න. රයිට්, ඔකට අමතරව කරගන්න පුළුවන් දේවල්. එදාටත් ඔෆර්ස් යවන්න. ඉතින් හරියාකාරව මේව කරනවා නම් තමන් හරිය ෂීට් එකක් හදාගෙන මේක කරනවා නම් අර ගන්ස් ටික රෙඩි වෙලා තියෙන්නේ. දැන් තියෙන්නේ ෂූට් අවුට් එක තමයි එදා දවසට. රයිට්, එතකොට people will spend on that day. එදාට අනිවාර්යයෙන්ම ගොඩක් කට්ටිය වියදම් කරනවා. people love to spend. ඔයාට ඒ කට්ටියෙන් මං කියන්නේ 100% ඕන කියලා. 5%ක් හොයාගන්න පුළුවන් වුණොත් වාගේ ඒ දවසට මම හිතන monthly target එක achieve කරගන්න පුළුවන් වෙයි හරියට කරගත්තොත්. ඉතින් ඒකට prepare වෙන්න හොඳ කාලයක් තියෙන සද්දයක් විතර තියෙනවා. ඉතින් ඒක හරියට plan කරලා execute කරොත් ඔයාට නැති sale එකක් ඇති කරගන්න පුළුවන්. ඉතින් හැම වෙලේම මේක කියන්නේ we should create sales. Why not try? ඇයි try කරන්න නැතුව ඉන්නේ? What the hell, just try it and get a sale. ඉතින් හිතනවා අද දින සුපතන හැම කෙනෙක්ටම මේක try කරලා දෙයක් ලැබෙන්න කියලා. මොකද නිකන් ඉන්න එකේ try කරන්න. Right, හිතන දෙයක් ගන්න පුළුවන් නැති කියලා. Good luck, think wisely, don't work hard, work smart. අනිත් එක creative වෙන්න. මං කියනකොට වඩා දේවල් වලට කරන්න පුළුවන් වෙයි. I just gave you an idea, so you should be prepared to do it and execute it. Right, happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඊපල් hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන අපිට ජය ජය. And all the very best. Bring model Sri Lanka. Happy selling.